අද දාගන්න මාතෘකාව ගුරුත්ව කේන්ද්‍රයේම අසමාකාර වස්තු වල ගුරුත්ව කේන්ද්‍රය. නැත්නම් අසමාකාර තහඩුවක ගුරුත්ව කේන්ද්‍රය කියලා දාන්නකො. අසමාකාර තහඩුවක ගුරුත්ව කේන්ද්‍රය. අසමාකාර තහඩුවක ගුරුත්ව කේන්ද්‍රය. මේක අර එදා මම ක්ලාස් එකේදී කියලා දුන්න වැඩක් තමයි කරන්නේ. එතන මේ වගේ වගේ එතන මේ රූපේ දාගමු මම පැහැදිලි කරන්න. මේ රූපේ දාගන්නු. හරි රූපේ දාගත්තනේ. ලියන්න මෙහෙම. A හිදී ඇණයක් මගින් කැපිටල් A හිදී ඇණයක් මගින් කැපිටල් A හිදී ඇණයක් මගින් තහඩුව සිරස් බිත්තියක එල්ලා තහඩුව සිරස් බිත්තියක එල්ලා එම ඇණයෙන්ම ගල් කැටයක් ගැටගැසූ තන්තු කැබැල්ලක්ද එල්ලීමට සලස්වන්න. තන්තුව එල්ලෙන සිරස් රේඛාව තහඩුව මත ලකුණු කරගන්න. ඒකේ මොකද්ද මේ වගේ තැනකින් ඇණයක් ගහලා මේ තහඩුව එල්ලෙනවා. ඊට පස්සේ ඒ ඇණෙන්ම තන්තු කැබලෙන් ගල් කෑල්ලක් එල්ලෙනවා. එතකොට මේ තන්තු කැබල මෙහෙම සිරස්ව හිටිනවා. මම කරන්නේ ඊට පස්සේ මෙන්න මේ තන්තුවේ පිහිටීම අර තහඩු කෑල්ලේ මාක් කරගන්න. තහඩු කැබැල්ලේ ලකුණු කරගන්න. පසුව වෙනත් B ලක්ෂයකින් පෙරසේම එල්ලා තන්තුවේ පිහිටීම තහඩුව මත ලකුණු කරන්න. එවිට එම රේඛා දෙක ඡේදනය වන ලක්ෂයේ ගුරුත්ව කේන්ද්‍රය පිහිටයි.
හරි. මම මේක එදත් කීවා අපි තීරි වලට කතා කරේ නැතුවට එහෙම වෙන්න හේතුව තමයි දැන් මෙහෙම වස්තු එල්ලුණාට පස්සේ මෙතන මම නිකන් මෙහෙම කියන්නකෝ. එතකොට අනේ දැන් මෙතන ඇනේ කියන්නකෝ. දැන් මේ ගල් කැටේ මෙහෙම එල්ලපුවාම මේ ලක්ෂයේ බල ලකුණු කරොත් ඉහළට නිකන් ආතතිය වගේ එනවා. ඊට පස්සේ මේක දිගේ ඔය කියන්නේ පහළට මෙයාගේ බර එනවා. අපි දන්නවා මේ ඇත්තට මේ තන්තු කෑල්ල ගල් කැටයක එල්ලලා තියෙන මේ සිරස් රේඛාව ලකුණු කරනවා. අපි දන්නවා මෙහෙම වස්තුවක් එල්ලපුවහම මේ රේඛාව නැහැ කියලා දන්නකො. මේක නැතුණත් මේකේ ගුරුත්ව කේන්ද්‍රේ හරහා යන සිරස් රේඛාව නැත්නම් ගුරුත්ව කේන්ද්‍රේ ඔන්න ඔය විදිහට තියෙන තමයි මේ වස්තුව හිටියේ. ඊළඟට වෙන තැනකින් ගැට ගහලා කරත් ඒත් මේක හැරිලා මෙන්න මේ රේඛාව සිරස් වෙන්න එනවා. ඒ කියන්නේ පළවෙනියටම අපිට කිව්ව හැකි මෙන්න මේ රේඛාවේ කොහේ හරි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. දෙවෙනියට මෙතනින් එල්ලපුවාම මේ රේඛාවේ කොහේ හරි තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. ওই දෙකම වෙන තැන තමයි මෙතන. එහෙනම් ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ මේ රේඛා දෙක ඡේදනය වෙන ලක්ෂ්‍යය. හරි. ඒ තහවුරු කර ගැනීමට පහත රූපයේ දැක්වෙන අන්දමට තලය තිරස් වනසේ තියුණු තුඩක් මත G ලක්ෂයෙන් සන්තුලනය වේදැයි බලන්න. අපි දැන් මේ විදිහට මේ ලක්ෂ්‍ය හොයාගත්තනේ. අපි කරන්නේ ඊට පස්සේ ඔය ලක්ෂ්‍ය උඩ මෙහෙම පොතක් කියලා ගන්නකො. අපි කරන්නේ මෙහෙම තියුණු තුඩක් උඩ අර ලක්ෂයෙන් තියලා බලනවා සන්තුලනය වෙනවද කියලා. හරිය සන්තුලනය වෙනවනම් ගුරුත්ව කේන්ද්‍රය අපි හොයපු තැන තමයි. මෙහෙම කරලා බලනවා. පොඩි කතාවක්. ඒතොර ඒක හරි. දැන් දාගන්න මාතෘකාවක්. ඒතර ගුරුත්ව කේන්ද්‍රය අපි තියරි විදිහට කතා කරන ඔය ටික විතරයි. ඒකට තව පොඩි පොඩි අමතර කතා ටිකක් තියෙනවා. දැන් දාගන්න මාතෘකාවක් සමතුලිතතාවයේ විවිධ අවස්ථා. දැන් ඔය ගුරුත්ව කේන්ද්‍රය කියන කොටස ඉවරයි ඈ. ගුරුත්ව කේන්ද්‍රයත් එක්ක සම්බන්ධව තව පොඩි පොඩි කතා ටිකක් තියෙනවා. ඒ ටිකත් කතා කරලා අපි මේ කොටස ඉවර කරමු. ඊට පස්සේ අපිට ඝර්ෂණය තියෙනවා. දාගන්න මාතෘකාවක් සමතුලිතතාවයේ විවිධ අවස්ථා. මේ රූපේ දාගන්න. ඒක දාගන්න වෙලාවක් නැද්ද මන්ද? රූපේ දාගන්න. හරි. දැන් දාන්න මාතෘකාව සමතුලිතතාවයේ විවිධ අවස්ථා.
හරිනේ. කියන්නේ මෙහෙම පෘථිවි පෘෂ්ඨයට සිම්පල් h උසක් ඉහළින් නැත්නම් සිම්පල් h උසකින් පෘථිවි පෘෂ්ඨයට සිම්පල් h උසක් ඉහළින් තම ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටන වස්තුවක් නැත්නම් වස්තුවක විභව ශක්තිය mgh වේ. විභව ශක්තිය කැපිටල් E සමානයි mgh වේ. මේක ඔයාලා දන්නවා. අපි මේවා ගැන විස්තර ඉස්සරහට කතා කරනවා. ඔයාලා විභව ශක්තිය සමාන mgh කියලා දන්න ඕනේ එකක්. mgh වේ කියලා මෙහෙම පොඩියට රූපයක් දාගන්නකො මේ. හරිනේ. යට ලියන්න. විශ්වයේ පවතින ඕනෑම වස්තුවක් තම විභව ශක්තිය අවමයක් කර ගැනීමට උත්සාහ දරයි. පොඩි උදාහරණයක් තමයි මම මේ පෑන මෙහෙම අල්ලන් ඉඳලා මේක අතෑරියොත් එයා පල්ලෙහාට වැටෙනවා. ඒ පල්ලෙහාට වැටෙන්නේ අර පොළවේ ඉඳලා තිබිච්ච H අඩු කරගන්න ඕන හින්දා තමයි එහෙම වෙන්නේ. ඒකට මෙයාගේ මෙහෙම තියෙන විභව ශක්තිය අතෑරපුවම එයා පල්ලෙහාට වැටෙන්නේ. අර එයාගේ තිබිච්ච විභව ශක්තිය අඩු කරගන්න. විභව ශක්තිය අඩු කරගන්න වෙන්නේ මේ H අඩු කරගන්න. මොකද M කියන්නේ වස්තුවේ ස්කන්ධය. G කියන්නේ ගුරුත්වයේ තොරණ. මේ ඔක්කොම වෙනස් වෙන්නේ නැත් ඒවා. ඒකට මේ H කියන එක්කෙනා අඩු වුණොත් තමයි මේ විභව ශක්තිය අඩු වෙන්නේ. ඒ හින්දා මේ පෘථිවියේ පවතින හැම වස්තුවක්ම විභව ශක්තිය අඩු කරගන්න හදන්නේ. එහෙම අඩු කරගන්න එයා මේ එයා ඉන්න පොළවෙන්න ඉන්න උස H කියන එක අඩු කරගන්න හදනවා. විභව ශක්තිය අවම කර ගැනීමට උත්සාහ දරයි. මම අහපුව කියන්න විශ්වයේ පවතින ඕනෑම වස්තුවක් තම විභව ශක්තිය අවමයක් කර ගැනීමට උත්සාහ දරයි. මෙසේ විභව ශක්තිය අවමයක් කර ගැනීමට හැකිවන්නේ සිම්පල් H අවමයක් වූ විටයි. එබැවින් සෑම වස්තුවක්ම තම ගුරුත්ව කේන්ද්‍රය හැකිතරම් පහළ මට්ටමක තබා ගැනීමට කැමැත්තක් දක්වයි.
කැමැත්තක් දක්වයි. මේ අනුව වස්තුවකට සමතුලිතතාවයේ පැවතිය හැකි විවිධ අවස්ථා තුනක් ඇත. හරි. කියන්නේ දැන් වස්තුවක් හැම වෙලෙම හදන්නේ ආයි ගුරුත්ව කේන්ද්‍රය අඩු කරගන්න. මෙන්න මේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන පොළේ ඉල තියෙන උස අඩු කරගන්න හදන්නේ. එහෙම අඩු කරගන්න මේ අවස්ථා අනුව වස්තුවකට සමතුලිතතාව වෙන්න පුළුවන් ආකාර තුනක්. එකක් තමයි මේ වගේ එකක්. දැන් මෙහෙම පොල් කට්ටක් වගේ කියලා. මෙහෙම පොල් කට්ටක මෙහෙම දාලා තියෙනවා වස්තුවක්. එතකොට එයා ඔය වගේ පහළම මට්ටමක ඉන්නේ. මම පොඩ්ඩක් උස්සනවා මේක. ඒක කියන මම මෙයාව මෙහෙට පොඩ්ඩක් හරි මෙහෙට පොඩ්ඩක් හරි ගෙනියනවා. මේ වගේ පිටිමට ගෙනියනවා. ගෙනහිල්ලා මං අතාරිනවා. මොකක් වෙයිද? අහපව් මෙයා මේ හිටපු තැනටම යනවා. ඒ කියන්නේ අර කලින් ස්ථායීව හිටපු තැනට යනවා. මෙයා මෙහෙම අරන් අතහැරියොත් ආයෙ හොම් වෙලා මෙතෙන්ටම එනවා. මෙන්න මේ වගේ අවස්ථාවකට කියනවා අපි මෙයා ඉන්නේ මේ ස්ථායී සමතුලිතතාවයක. මේ වස්තුවේ ඉන්න ස්ථායී සමතුලිතතාවය. ඒකට හේතුව මොකද? එයාගේ පිහිටීම වෙනස් කරත් අහපව් එයා මුල් පිහිටීමට යනවා. ඔන්න ඔය වගේ ඒවට කියනවා අපි ස්ථායී සමතුලිතතාවයක් කියලා. ඊට පස්සේ මේ වගේ එකක්. පොල් කට්ටක් අනිත් පැත්ත හරවලා වස්තුව මේ වගේ තැනක තියෙනවා. තියලා මම මේ පැත්තට හරි මේ පැත්තට හරි පොඩි චලනයක් දෙනවා. මොකද වෙන්නේ? එහෙම දුන්නු ගමන් මෙයා දිගටම පෙරලිලා යනවා. ඒ කියන්නේ මෙයා ඉන්නේ නිකන් අස්ථායි පිහිටීමක. චුට්ටි වෙනසක් දෙන්න ගමන් පෙරලිලා යනවා. අපි ඔන්න ඔය වගේ අවස්ථාවක් කියනවා අස්ථායි සමතුලිතතාවයක් කියලා. ඊළඟට මේ වගේ එකක්. තිරස් පොළවක් තියෙනවා මෙහෙම. වස්තුවක් මෙහෙම තියලා තියෙනවා. මම පොඩ්ඩක් මේක මෙහෙට කරත් වෙනසක් නැහැ. මෙයා මෙහෙට කරලා තිබ්බොත් මේ නවතින තැන ඒ විදිහටම ඉන්නවා. ඒ විදිහට උදාසීනව ඉන්නවා. කිසි වෙනසක් නැහැ. මෙයා ගෙනහිලා මෙතනින් තිබ්බොත් එහෙමම ඉන්නවා. මෙහෙට ගෙනහිලා මෙහෙම තිබ්බොත් එහෙම ඉන්නවා. අන්න ඒ වගේ පිහිටීමට අපි කියනවා උදාසීන සමතුලිතතාවයක් කියලා. මේකට අපි කියනවා ස්ථායී සමතුලිතතාවය. මොකද මේ උස්සලා අතහැරියොත් ආය අර කලින් හිටපු පිහිටීමට වෙනවා. ඊට පස්සේ මේකට කියනවා අස්ථායී එකක් කියලා. මේක මෙහෙම අතහැරියොත් ආය කවදාවත් මේ පිහිටීමට එන්නේ නැහැ. මේක අස්ථායී සමතුලිතතාවය. මේක උදාසීන සමතුලිතතාවය. මොකද ගෙනහිලා තියෙන තැන ඉන්නවා. දැන් මෙයා ගෙනහිලා තිබ්බොත් දිගටම වැටෙනවා. මෙයා ගෙනහිලා තිබ්බොත් ආයේ කලින් තැනට එනවා. මෙයා මොකවත් නැහැ. ගිහිල්ලා තියෙන තැන ඉන්නවා. ඒතර මේ වගේ එකට අපි කියනවා උදාසීන සමතුලිතතාවයක් කියලා. හරි. ආකාර තුනක් ඇත කියලා ලියවනේ. ආයක ලියලා පළවෙනියට දාගන්න. එක කියලා දාන්න. දැන් මේක මේ එක කියලා දාලා මේක යටතේ අපි කරුණු පොඩ්ඩක් ලියන්න. එක කියලා දාලා ලියන්න. ස්ථායී සමතුලිතතාව. ස්ථායී සමතුලිතතාව. ස්ථායී සමතුලිතතාව කියලා අපි අර වගේ පොඩි රූපයකුත් දාගමු. මෙහෙම ගන්න. දැන් ඔයාලේ පොත තියෙනවා. පොතේ මෙහෙම පොතේ කොලේ තියෙනවා. මෙහෙම ස්ථායී සමතුලිතතාවය කියලා. මේ මන් දැන් අඳින රූප මෙන්න මේ පැත්තට වෙන්න අඳින්න. කොහොම? මම මේ පොඩි රූප දෙකක් අඳින. මේ දෙක මේ පැත්තට වෙන අඳින්න. ඔය ලියන කරුණු මේ රූපේ මේ පැත්තෙන් ලියන්න. හරිනේ? මේ විදිහට එන්න ගන්න. මෙතනින් ස්ථායී සමතුලිතතාවය කියලා රූප දෙකක් තියෙන. මේ දෙක මෙහෙම අඳින්න. අපි ලියන ඒවා මෙහෙම දකුණු පැත්තෙන් ලියමු. ස්ථායී සමතුලිතතාවය කියලා මේ වගේ රූපයක් අපි දාගමු. කොහොමද දාගමු? ඊට පස්සේ මේක යටින් මම පොඩි ප්‍රස්තාරයක් අඳිනවා. මේ EX එක මේ ඇඳලා තියෙන්නේ මෙයාගේ විභව ශක්තිය මේ අර දෙපැත්තට ගෙනියන දුරත් එක්ක. දැන් මේ මැදම තමයි විභව ශක්තිය අවම වෙන්නේ. මෙහෙට යන්න විභව ශක්තිය වැඩි වෙනවා. මෙහෙට ගියත් විභව ශක්තිය වැඩි වෙනවා. මෙහෙට ගියත් විභව ශක්තිය වැඩි වෙනවා. ඒතර මේක මේ ඇඳලා තියෙන අපි විභව ශක්ති ප්‍රස්තාරය.
මෙයා මේ ඉන්න පිහිටීමේ තමයි අඩුම විභව ශක්තිය තියෙන්නේ. මේක සමමිතිකව ලස්සනට දැනගන්න. මේ නිකන් පොල් කට්ටකට වගේ ගල් කැටයක් දාලා තියෙන අවස්ථාවක් තියෙනවා. මෙහෙම රූප දෙක දාලා අපි මේ පැත්තෙන් මෙහෙම ලියමු. කරුණු ටිකක් තියෙනවා. කලින් රූපේ දාගන්න විස්තරෝම. රූපේ දාගත්තනේ. එහෙනම් මෙහෙම ලියමු මේ කරුණු විදිහට ලියමු. යන පළවෙනි කරුණ අවතල තැටියේ පතුලේ ඇති ගෝලය අවම විභව ශක්ති පිහිටුමක ඇත. අවම විභව ශක්ති පිහිටුමක ඇත. සුළු විස්ථාපනයකින් විභව ශක්තිය වැඩි වේ. දැන් මම මෙයා මෙහෙට ගෙනිච්චොත් අර උඩ වැඩි වෙනවා. පොළවේ ඉඳලා තියෙන උස වැඩි වෙනවා. ඒක විභව ශක්තිය වැඩි වෙනවා. සුළු විස්ථාපනයකින් විභව ශක්තිය වැඩි වේ. සුළු විස්ථාපනයකින් විභව ශක්තිය වැඩි වේ. එබැවින් මුදා හැරිය විට නැවත මුල් පිහිටීමට පැමිණේ. මෙහෙම කරලා උස්සලා අතහැරපුවාම ආය කලින් දැන්න වෙනවා. නැවත මුල් පිහිටීමට පැමිණේ. ගෝලය විභව ලිඳක් පොටෙන්ෂල් වෙල් කියනවා. විභව ලිඳක් පතුලේ ඇතැයි කියනු ලැබේ. ගෝලයේ විභව ලිඳක් පතුලේ ඇතැයි කියනු ලැබේ. හරි. ඒක හරි. ඊළඟට දෙවෙනි එක අස්ථායි සමතුලිතතාව. මම මේකේ විභව ශක්තිය ඇන්දොත් දෙපැත්තට තියෙන දුරවල් එක මේ මැද ඉඳලා මෙතනදී උපරිම විභව ශක්තිය තියෙනවා. මේ දෙපැත්තට දාපුවම විභව ශක්තිය අඩු වෙනවා. ඔයාලා මේක E කියන්නේ විභව ශක්තිය කියලා ඕනනම් දාගන්න. ඔය රූපේ දාගන්න විසිරෝම.
හරිනේ ලියන්න මම රූප දාලා අර වගේම සයිඩ් එකෙන් ලියමු උත්තල තැටියක් මුදුනේ ඇති ගෝලය උත්තර තැටියක් මුදුලේ ඇති ගෝලය උපරිම විභව ශක්ති පිහිටුමක ඇත. උපරිම විභව ශක්ති පිහිටුමක ඇත. උපරිම විභව ශක්ති පිහිටුමක ඇත. සුළු විස්ථාපනයකින් විභව ශක්තිය අඩුවේ. සුළු විස්ථාපනයකින් විභව ශක්තිය අඩුවේ. සුළු විස්ථාපනයකින් විභව ශක්තිය අඩුවේ. එබැවින් ගෝලය දිගටම පෙරළේ. එබැවින් ගෝලය දිගටම පෙරළේ. ගෝලය විභව කන්දක් මුදුනේ ඇතැයි කියනු ලැබේ. ගෝලය විභව කන්දක් මුදුනේ ඇතැයි කියනු ලැබේ. ගෝලය විභව කන්දක් මුදුනේ ඇතැයි කියනු ලැබේ. හරි ඊළඟ එක. ඊළඟ එක තමයි උදාසීන සමතුලිතතාව. තුන්වෙනි එක උදාසීන සමතුලිතතාවය. ඒක ගත්තොත් මෙන්න මෙයා මෙහෙට කරත් විභව ශක්තිය කියන එක නා ගත්තොත් මේ විභව ශක්තිය වෙනසක් නැහැ. ඒක නියත මට්ටමක තියෙනවා. රූප දෙක දාගන්න. මේ විභව ශක්තිය නියතයි. එහෙට මෙහෙට ගිහිච්චට වෙනස් වෙන්නේ නැහැ. හරි ලියන්න. තිරස් තලයක් මත ඇති ගෝලය විස්ථාපනයක් සිදු කළද විභව ශක්තියේ වෙනසක් සිදු නොවේ. නැත්නම් විභව ශක්ති මට්ටමේ වෙනසක් සිදු නොවේ. විභව ශක්ති මට්ටමේ වෙනසක් සිදු නොවේ. එබැවින් ගෝලය තල්ලු කර තබන ස්ථානයේ කිසිදු වෙනසක් නොවී එලෙසම පවතී. කිසිදු වෙනසක් සිදු නොවී එලෙසම පවතී.
වෙනසක් සිදු නොවි එලෙසම පවතී. හරිනේ. හරි. එතකොට ඔය තමයි සමතුලිතතාවයේ අවස්ථා 3 වෙන්නේ. යටින් ලියන්න මෙහෙම පොදු වශයෙන් කියලා දාලා මෙහෙම කමාව දාලා සිම්පල් A කියලා දාලා ලියාගන්න. පොදු වශයෙන් කියලා කමාවක් දාලා සිම්පල් A කියලා ලියාගන්න. ස්ථායී සමතුලිත අවස්ථාවේදී සුළු විස්ථාපනයකින් කැපිටල් G ඉහළ යයි. ඒ කියන්නේ ගුරුත්ව කේන්ද්‍රය ඉහළ යයි කියන එක හැටියෙන් කිව්වේ. කැපිටල් G ඉහළට ගමන් කරයි. කැපිටල් G ඉහළට ගමන් කරයි. සිම්පල් B අස්ථායී සමතුලිත අවස්ථාවේදී කැපිටල් G පහළට ගමන් කරයි. කැපිටල් G පහළට ගමන් කරයි. ඊට C උදාසීන අවස්ථාවේදී කැපිටල් G හි මට්ටමේ කියන්නේ ඉන්න තිරස් පිහිටීම. කැපිටල් G හි මට්ටමේ වෙනසක් සිදු නොවේ. හරි. කොට හරි. අපි නිකන් උදාහරණයක් වගේ දාගමු. උදාහරණය රූප තුනක්. උදාහරණ. මම දැන් මේ කේතුවක් ගන්නකො මේ කේතුවක් කියලා. මේ කේතුව ඔය අවස්ථා තුනේ තියෙන හැටි බලනවා. මම උදාසීන එක ගත්තොත්. ඉස්සරම ස්ථායී ගන්නකො. ස්ථායී සමතුලිත අවස්ථාවකට. ස්ථායී සමතුලිතතාව. අවස්ථාව කියලා කියන්නම්කො. මම ස්ථායී සමතුලිත අවස්ථාවක් කියන එක මේ එකම කේතුව මම අඳින්නේ. මේ වගේ මම කේතුවක් පොළොවක් උඩ තියලා තියෙනවා. ඔහොම දාන්නම්. මේ කේතුවේ ගුරුත්ව කේන්ද්‍රය මේ වගේ හරි එක තියෙනවා. G කෙනෙක් උඩින් දාගන්නම්කො. මේ G කෙනෙක් නම් මෙතන තියෙනවා. මම මේ කේතුව අල්ලලා පොඩ්ඩක් මෙහෙට කරොත් මොකක් වෙයිද? මෙහෙට කරොත් මෙන්න මේ ගුරුත්ව කේන්ද්‍රය උඩට යන්නේ. මේ කෙලවරෙන් අල්ලලා මෙහෙම කරොත් මෙයා මේ වටේ පෙරලෙන්න ගන්නවා. එතකොට මෙන්න මේ උසට වඩා මේ උස වැඩිනේ. ඒ කියන්නේ මෙයා මෙහෙම ඇද්දොත් වෙන්නේ මේ ගුරුත්ව කේන්ද්‍රය මෙහෙම ඉහළට යන එක වෙන්නේ. එතකොට මේක ස්ථායී සමතුලිත අවස්ථාවක්. මොකද මෙතන ගුරුත්ව කේන්ද්‍රය ඉහළට යන්නේ. ඊට අස්ථායී ගත්තොත් සමතුලිත අවස්ථාව. මේ හේතුව මට අස්ථායී විදිහට මෙන්න මෙහෙම කියන්න. ඔයාලා මේවා එකම උසට එකම හැඩයට ඇඳගන්න. මේ වගේ මෙතන ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. මම දැන් මේක පොඩ්ඩක් මෙහෙට ඇල කරොත් මොකක් වෙන්නේ? මේ ගුරුත්ව කේන්ද්‍රය පහළට එන්නේ. මොම් පහළට යන්නේ. එතකොට මේක දිගටම පෙරලෙනවා. එතකොට මේක අස්ථායී සමතුලිත අවස්ථාවක ඉන්නේ. ඊළඟට ඔය හේතුව මම
ලෙස උදාසීන සමතුලිත අවස්ථාව. මේකේ තුමා මෙන්න මේ විදිහට තියෙනවා. අර වක්‍ර පෘෂ්ඨයේ පොළවේ ස්පර්ශ වෙන විදිහට. එතකොට මෙයා මෙහෙට කරත් අර මට්ටම G ගේ වෙනස් වෙන්න වීමක් සිද්ධ වෙන්නේ නැහැ. හින්දා මෙහෙට ඇදලා තිබ්බොත් එතනම ඉන්නවා. මෙයා මෙහෙම චුට්ටක් ඔය කළා අතෑරියොත් ඔහොම වෙලාවෙ මෙතෙන් යනවා. මෙයා කරොත් මෙයා දිගටම පෙරලෙනවා. මෙයා එහෙට මෙහෙට කරාට තියෙන තැනම තියෙනවා. ඒතකොට මේ තියෙන උදාසීනික මේ අස්ථායික මේ ස්ථායික. හරි. රූපේ දාගන්නකො. හරි. යටින් දාගන්න සටහන කියලා. යටින් සටහන කියලා දාලා ලියන්න. සටහන කියලා දාලා ලියන්න. අස්ථායි සමතුලිත අවස්ථාවක් වුවද අස්ථායි සමතුලිත අවස්ථාවක් වුවද අස්ථායි සමතුලිත අවස්ථාවක් වුවද පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය පහළට ගෙන ගොස් පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය පහළට ගෙන ගොස් ස්ථායි සමතුලිත අවස්ථාවට පත් කළ හැක. අස්ථායි සමතුලිත අවස්ථාවක් වුවද පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය පහළට ගෙන ගොස් ස්ථායි සමතුලිත අවස්ථාවට පත් කළ හැක. ස්ථායි සමතුලිත අවස්ථාවට පත් කළ හැක.
ස්ථායි සමතුලිත අවස්ථාවක් වද පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය පහළට ගෙන ගොස් ස්ථායි සමතුලිත අවස්ථාවට පත් කළ හැකියි. මේ තමයි ඒකට උදාහරණය. මම අර මෙතන තිබ්බ අස්ථායි අවස්ථාව ගන්නවා. මේ අස්ථායි අවස්ථාවේ කොහොමද මේකේ ගුරුත්ව කේන්ද්‍රය මේ හරිය තිබ්බේ. පටන් ගති ගුරුත්ව කේන්ද්‍රය මේ හරිය තිබ්බේ. මට පුළුවන් නම් මෙන්න මේ පිහිටීමෙන් පල්ලෙහාට ගුරුත්ව කේන්ද්‍රය ගෙනිච්චොත් ඔය වගේ තැනක ගුරුත්ව කේන්ද්‍රය තියාගත්තොත් මෙයා ඇල කරොත් තේරෙනවනේ ගුරුත්ව කේන්ද්‍රය මෙහිම උඩට යනවා. මේ පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය මෙන්න මේ වගේ තැනකට ගත්තොත් මෙයා මෙහෙම ඇල කරපුවාම මේ ගුරුත්ව කේන්ද්‍රය යන්නේ ඉහළට. මේ වගේ තැනකට යනවා. මේ වගේ තැනකට යනවා. ඒතර මම මේ පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය මෙන්න මේ ලක්ෂයට පල්ලෙහා තැනකට ගෙන්න ගත්තොත් හරි. මේ වැඩේ මට කරන්න පුළුවන් මෙහෙම කරලා. මම මේ කෙලවරවල් දෙකට කම්බි දෙකක් දාලා කොහොම දාලා මන් ලොකු බර ගෝල දෙකක් එලනවා. ලොකු බර ගෝල දෙකක් එලනවා. දැන් එතකොට මේ මුළු පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍ර කොයි වගේ දැනකට යයිද? මේ දෙන්නයි ගුරුත්ව කේන්ද්‍රය මෙතන තියෙයි. මෙයාගේ මෙතන තියෙන හින්දා මේ දෙකේ සංප්‍රයුක්තේ මේ වගේ තැනකට එයි. අවසානයේ පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය ওই වගේ තැනකට එයි. අවසාන වශයෙන්. මොකද මේ දෙන්න ටිකක් බර ගෝහ. මේ තියෙන බර ලෝහ ගෝල. බර ගෝල කියන්නම්කො. මේ බර ගෝල දෙකක් තියෙනවා. එතකොට මේ දෙකේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන තියෙනවා. මේ වස්තුවේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන තිබ්බා. මේ දැන් මුළු පද්ධතියම ගුරුත්ව කේන්ද්‍රය එතකොට මේ හරියට එනවා. දැන් මෙයා ඇල කරපු ගමන් දැන් යන්නේ මොකද? දැන් ගුරුත්ව කේන්ද්‍රය ඉහළට එස්සෙන්නේ. ඒ හින්දා මෙහෙම කරලා අතහැරපු ගමන් ආය මෙතෙන්ටම එනවා. හරිනේ? මේ රූපේ දාගන්න. හරිනේ? හරි එතකොට නිකන් දැන් ඔතනින් ඔය ගුරුත්ව කේන්ද්‍රය කියන කතාව ඉවරයි. මේ අපි පොඩි උදාහරණ ගානකුත් බලමු නිකන් වෙනස් ගානක්. ඒ කියන්නේ ගුරුත්ව කේන්ද්‍රය සම්බන්ධයෙන්ම ටිකක් වෙනස් ගානක්. මේක ඔයාලා ඔය දෙන්නම් මැත්ස් නේ කරන්නේ මට මතක හැටියට මැත්ස් කරන්නේ. පූර්ණිමා නංගිත් මැත්ස් ඔව් මැත්ස් නේ. ඔව්. හරි ඔයාලට මේක දැන් මේ මං ඊළඟට හදන්න යන ගාන මැත්ස් වලදී ටිකක් හොඳට කතා කරනවා. දැන් අපි මේකේ චූටියට කතා කරන්නේ මැත්ස් වලදී මේකට ඝර්ෂණය සම්බන්ධ කරලා එහෙම කරලා ලස්සනට කතා කරන ගානක් මම ඒක මේකෙදි අපිට ඕන විදිහට ෆිසික්ස් වලදී ඕන විදිහට මම පොඩි විදිහකට කතා කරනවා. ඉස්සරහම ලියාගන්න මෙහෙම උදාහරණ කියලා ගානක් උදාහරණ කියලා කියන ලියන්න ගානක් අරය සිම්පල් R සහ අරය සිම්පල් R සහ උස සිම්පල් H වන ඍජු සිලින්ඩරයක් තිරස් තලයක් මත තබා
තිරස් තලයක් මත තබා තලයේ ආනතිය ක්‍රමයෙන් වැඩි කරන විට නැත්නම් තලයේ ආනතිය ක්‍රමයෙන් වැඩි කළහොත් එය පෙරලෙන්නේ කුමන ආනතියකදීද? එය පෙරලෙන්නේ කුමන ආනතියකදීද? වරහන් ඇතුලේ දාගන්න. සිලින්ඩරය ලිස්සා නොයන බව උපකල්පනය කරන්න. සිලින්ඩරයෙන් ලිස්සා නොයන බව උපකල්පනය කරන්න. ඔය කියන්නේ මෙන්න මෙහෙම කතාවක්. මෙහෙම සිලින්ඩරයක් තියලා තලයක මේ තලයේ කෙලින් ටික ටික ආනත කරා ඉස්සර යනවා. ඒ කියන්නේ දැන් මේ තලයේ මේ වගේ පිහිටීමකට එයි. මේ තියෙන එක පිහිටීම. ඊළඟට මම මේ පිහිටීම් වලදී පොඩ්ඩක් මෙයයි ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටීම ලකුණු කරගන්නවා. මේ වගේ දී ගුරුත්ව කේන්ද්‍රය මෙතන. මම ටිකක් විතරක් දාන්නම්. මෙතනදී ගුරුත්ව කේන්ද්‍රය ඉන්නේ ගුරුත්ව කේන්ද්‍රය මෙහෙම. ඊපස්සේ යම් පිහිටීමක් එනවා. මේක මම තීටා 1 කියලා දාන්නම්කෝ. යම් පිහිටීමක් එනවා තීටා කියලා. මෙන්න මේ ගුරුත්ව කේන්ද්‍රයෙන් බර තියෙන පල්ලෙහාට මෙතනින් බර තියෙනවා මෙහෙම mg. මේකේ බර තියෙනවා මෙහෙම mg. එතකොට මෙන්න මේ ගුරුත්ව කේන්ද්‍රය හරහා යන බර මෙන්න මෙතනින් හරහා යන සිරස් රේඛාවට එන මොහොතක් එනවා. ඒ කියන්නේ කොහොමද? මේක ආන්ති තව පොඩ්ඩක් වැඩි කරොත් මේක තීටා කියලා දාන්නම්. එනවා මෙන්න මේ වගේ තැනක්. මේ G මෙහෙම ඉන්නවා. මෙන්න මෙතනින් mg යන අවස්ථාවක් එනවා. මෙතන තීටා අර mg මෙන්න මේ කෙලවර මුල්ල හරහා යන අවස්ථාවක් එනවා. තවත් පොඩ්ඩක් වැඩි කරොත් මොකක් වෙයිද? තවත් පොඩ්ඩක් වැඩි කරොත් මෙන්න මේ ගුරුත්ව කේන්ද්‍රය මෙයාගෙන් මෙහෙට පයින්නවා. මෙන්න මේ සිරස් රේඛාවෙන් වමට පයින්නවා. එහෙම වුණොත් මොකක් වෙයිද? මෙයා මේ ලක්ෂ්‍ය වටා ගෝණයක් අරගෙන මේ පැත්තට පෙරලෙයි. මේ ලක්ෂ්‍ය මෙතනදී ගත්තොත් මෙතනින් එන ප්‍රතික්‍රියාවත් මෙයාගෙන් උඩට තියෙනවා. එතකොට අර ඉහළට තියෙන බල පහළ තියෙන බල වලට සමාන වෙලා මෙතන වෙනකම්ම මෙයා උද සමතුලිතව ඉන්නවා. මේ මට්ටමට ගෙනාවොත් ඒ කියන්නේ මෙන්න මේ මුල්ල හරහා යන සිරස් රේඛාව පැන්නොත් මොකද වෙන්නේ? මෙන්න මේක ලම්බ දුර වෙලා මෙන්න මේ කොටස ලම්බ දුර වෙලා මේ වස්තුව මෙහෙට පෙරලෙනවා. එතකොට ඔය කියන විදිහට ඕකේ ආනතිය වැඩි කරගෙන යද්දි මෙයා නොපෙරලෙන්නකම් කියන්නේ පෙරලෙන්නේ නැති වෙනකම් උපරිම වැඩි කරන්න පුළුවන් ආනතිය වෙන්නේ මෙන්න මේ අවස්ථාව. මේ අවස්ථාවේ තමයි උපරිම එක එන්නේ. මේ තමයි ආනත කළ හැකි උපරිම අවස්ථාව.
අපෙන් අහන්නේ මොකද මේ අවස්ථාවේදී පෙරලෙන්නේ කුමන ආණතියකද? එතකොට මේ පෙරලෙන නොපෙරලෙන සීමාව තමයි මේ. එතකොට පෙරලෙන ආණතිය කියලා ගන්නෙත් අපි මේ මොහොතම තමයි. ඒ කියන්නේ මෙතන චූට්ටක් පැනපු ගමන් පෙරලෙන්න ගන්නවා. එතකොට පෙරලෙන්නේ කොපමණ ආණතියකද කියලා අහුවම මෙන්න මේ තීටා ආණතිය තමයි පෙරලෙන්නේ. මම මේ තීටා කීයද කියලා දැන් හොයන්න ඕනේ. තීටා කොහොමද හොයන්නේ අපි? තීටා හෙව්ව හැකි මෙන්න මේ විදිහට. මේ කෝණේ තීටානේ. මෙන්න මේ ටික 90 හින්දා මෙන්න මෙතන 90 රින තීටා වෙනවා. මෙතන. මෙතන 90 රින තීටා කියන්නේ මෙතන 90 රින තීටා මෙතන අංශක 90 හින්දා මෙන්න මේ කෝණේ තීටා කියලා එනවා. ඒ කෝණේ තීටා කියලා එනවා. ඒ වගේම මේ සිලින්ඩරේ අරේ R කියලා දීලා තිබ්බා. ඒ කියන්නේ මෙන්න මේ කොටස R කියලා දීලා තිබ්බා. ඊට පස්සේ මේ මුළු උස දීලා තිබ්බා h කියලා. මේ මුළු උස h කියන්නේ මෙන්න මේ දුර h බෙදීම 2 වෙනවා. එතකොට මම මෙන්න මේ අවස්ථාවට tan θ ලිව්වොත් මේ අවස්ථාවේ tan θ කියන්නේ මේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. සම්මුඛ පාදයේ r බද්ධ පාදය කියන්නේ මේ දුර. මේ දුර වෙන්නේ මේ h වලින් භාගය. ඒ කියන්නේ h බෙදීම දෙකක් වෙනවා. මෙතනින් එනවා tan θ සමානයි 2i r බෙදීම h. මෙතනින් එනවා θ එනවා tan inverse 2r බෙදීම h කියලා. හරි. එතකොට මෙයා ගන්න පුළුවන් උපරිමාන තියෙන්නේ කීයද? tan inverse 2r බෙදීම h. ඒ උපරිමානිත අවස්ථාව වෙන්නේ මොකක්ද? මේ mg මෙන්න මේ මුල්ලය හරහා යන අවස්ථාව. මුල්ල හරහා යනවා කියන්නේ අර මෙතනින් ඉහළට එන ප්‍රතික්‍රියාවත් එක්ක ඒක රේඛීය වෙන අවස්ථාව. ඊට වඩා චුට්ටක් හරි වැඩි වුණොත් මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ පෙරලා යනවා. හරිනේ? ඔයාලා මෙහෙම මේ රූප හතර එක දිගට දාගෙන ඊට පස්සේ මේ අවස්ථාව තමයි ආනත කළ හැකි උපරිම අවස්ථාව කියලා අරන් මෙතෙන්ට අවිලා දාගන්න. ඔයාලා මේකේ මෙන්න මේ මෙතන මුල්ලට මෙන්න මේ මෙතන මුල්ල තියෙන්නේ. එතෙන්ට කැපිටල් A කියලා දාගන්න.
හරිනේ. මම මේ අර දාපු ටියුට් එක ඔයාලා ළඟ තියෙනවනේ. මේකේ අපි එදා සාමාන්‍ය ගණන් සෙට් එකක් කතා කරා. ඔන්න ඔය කතා ටිකට අදාළව මේ ගණන් තියෙනවා ඒකේ. මම ඔයාලට ඔකේ ගණන් වගේක් හදන්න කිව්වා. ඒව්වා බලමු. ඕකේ දැන් මේ ඔන්න ඔය අර හදන්න බැරුව තිබිච්ච ගණන් දෙක තුනක් දැන් හදන්න පුළුවන්. හරිද? එතකොට මෙතනින් ඔය ගුරුත්ව කේන්ද්‍රය කියන පාඩම ඉවර වෙනවා. ඉවර වෙනවා. ඊට පස්සේ මේකේ තව ගණන් ටිකක් තියෙනවා අපිට බලන්න. ඒ ටිකත් බලමු. මේ අපිට දැන් මෙහෙම වැඩක් කර හැකියි. දැන් ඔය වැඩි කට්ටියක් නැතිනම් ඔය දෙන්න වගේ විතරක් ඉස්සරහට ඉන්නවනම් අපි ගෙදර ක්ලාස් එක කරන්න ගමු. මේ කවුද පූර්ණිමා නංගිටත් මෙහෙට එන්න පුළුවන් වෙයි ඉන්නේ. පුළුවන්. පුළුවන් නේ. පුළුවන්. හුන්නේ මේ ආයෙ පොඩ්ඩක් කියන්නකො නංගි. ලබන සතියේ ඉඳලා මෙහෙම කරන්න ගමු. ඔයාලට වෙන පුළුවන් වේද මේ වෙලාව නැත්තම් වෙන වෙලාවක හරි කොහොමද හිම කරන්න ගමු. එතකොට ඕකේ තව MCQ ටික තියෙනවා. ඒ ටික අපි කතා කරේ නෑ. මේ අපි එහෙම වුණොත් ඊළඟ සතියේ ඉඳලා එහෙම කරන්න ගමු. එතකොට එතනින් පස්සේ අපි දැන් මේකෙන් පස්සේ අපිට ඝර්ෂණය තියෙන්නේ. ඝර්ෂණය ඉවරලා යාන්ත්‍රිකතාවය මොකද නිව්ටන් නියම ටික එහෙම පටන් ගන්න යනවා. මම අදට තියරි කතා කරන එක මෙතනින් නතර කරනවා. එතනින් නතර කරලා අපි අර පැයක විතර පේපර් එකක් තියෙන්නේ. ඒ පේපර් එක කතා කරලා ක්ලාස් එක අදට නතර කරමු. කතා කරනවා කියන්නේ ඒක ඔයාලට කරන්න දෙනවා. ඔයාලා කරාට පස්සේ අපි ඒක ලකුණු හිම කොහොමද දෙන්නේ කියලා බලලා වැරදි තියෙන ඒවා බලලා ක්ලාස් එක එතනින් නතර කරමු. මේක ඉතුරු ගණන් ටිකත් හදන්න අපි ඊළඟ දවසේ අනිවාර්යෙන් මේක ඉවර කරලා තමයි මේක සම්පූර්ණයෙන්ම කතා කරලා තමයි මේ ඊළඟ ඝර්ෂණය කියන කොටසට යන්නේ. හරි මේක දාගත්ත කියලා මම හිතනවා. එතකොට මේ අර ගාන තියෙන එක මම නෑ මොකද මං කියපු පේපර් එක. මම පේපර් එක මේ මං හිතන දැන් ඒකේ ලින්ක් එක දාන්නම් ඔයාලට. දැන් වෙලාව 9යි කාලයිනේ. මම 9:20යි කියලා කියන්නම්. 9:20 වුණොත් 10:20 වෙද්දී ඒක හදන්න. ඒක ඉවර කරන්න ඕනේ. ඒකේ මේ මම මේ 10:20ට ලින්ක් එක ඕෆ් වෙන්න එහෙම දාලා නැහැ. ඒ කියන්නේ පැයින්ම කරේ නැතුවට ප්‍රශ්නයක් නැහැ. පැයට කලින් කරත් කවන්න නැහැ. පැය චුට්ටක් පහුණත් ප්‍රශ්නයක් නැහැ. අපි නිකන් මේ ගණන් ටික හදන්න බලමු. MCQ 25ක් තියෙන්නේ ප්‍රක්ෂිප්ත වලට වෙනකම්. අපි ඒක එහෙනම් දැන් කරන්න ගමු. මම ඔයාලට දාන්නම් ලින්ක් එක. හරි මම පේපර් එක දැම්මා. එහෙනම් ඔයාලා එක කරන්න ගමු. දැන් 9:16 නේ මං කියන්නේ 9:20යි කියලා. 10:20 වගේ වෙද්දි ඉවර ගන්න try කරන්න. හරිනේ.